ආයුබෝවන් සියලු දෙනාටම. මේක මම කරපු පරීක්ෂණයක්. අපි බලමු මේ ලංකාවේ පොළොවේ රත්තරන් තියෙනවද නැද්ද කියලා. මම මේකට මුලින්ම ලංකාවේ තෝරාගත් ප්‍රදේශයකින් පස් ටිකක් ගත්තා. ඊට පස්සේ මම මේක හොඳට හෝදලා ඉවරලා හොඳට පවුඩර් වෙන්න ඩස්ට් එක කුඩු කරගත්තා. මේ තියෙන්නේ මම කුඩු කරගත්ත පවුඩර් එක. ඊට පස්සේ ඒක අරගෙන හොඳට පිහ දාලා ඩස්ට් එක අහකට යන්න නැති වෙන්න හොඳට හෝදලා පිහ දාලා අරගෙන ඒක මම දාගත්තා පොඩි තැටියකට. මෙන්න මේ ආකාරයට තැටියකට දාගත්තා. ඒක එළියට විසි වෙන්න තියෙන හිමීට බ්‍රෂ් එකකින් බ්‍රෂ් කරගන්න. ඊට පස්සේ මම ඒකට පාවිච්චි කරා රසායන ද්‍රව්‍යයක්. ඒ රසායන ද්‍රව්‍ය දාලා පොඩ්ඩක් ලිපක දාලා පොඩ්ඩක් රත් කරගත්තා. මේ පෙන්නන්නේ රත් කරපු විදිය. මේ කෙමිකල් එකෙන් වෙන්නේ ඔක්කොම තියෙන ජරාව සුද්ධ වෙන එක. මේක ටිකක් සැර කෙමිකල් එකක්. හරි, මේ පාවිච්චි කරනකොට පරිස්සම් කරන්න ඕනේ. ඊට පස්සේ මේ ඩස්ට් එක මම කෝවේකට දාලා ලිපේ දාලා හොඳට උණු කරා. ඊට පස්සේ කෝවය එළියට ගත්තාට පස්සේ මෙන්න මේ වගේ දෙයක් තමයි තිබ්බේ.